සියලු දෙනාටම ආයුබෝවන් කියලා ආරාධනා කරනවා SLP YouTube channel එකට. ඉතින් අපි දැන් මේ දවස්වල කොරෝනාත් එක්ක ඇඳිරි නිදි අස්සේ ගෙවල් වලට ඉන්න වෙලාවේ මං අද කියලා දෙන්නම් ඔයාලට ඇඩ් ක්ලික් කරලා සල්ලි හොයන්නේ කොහොමද? ඇඩ් ක්ලික් කරලා සල්ලි හොයන සයිට් එකට අපි කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් ඉන්ටර්නෙට් එකේ ඔයා ගහන්න adclick.lk කියලා. ඊට පස්සේ මේ විදිහට adclick.lk කියලා ගැහුවම පස්සේ අපිට මේ වගේ සයිට් එකකට එන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතනට ගිහිල්ලා. ඉතින් ඕකේ දකුණු පැත්තේ උඩම තියෙනවා රෙජිස්ටර් now කියලා. එතන රෙජිස්ටර් now කියන තැන අපිට ගිහිල්ලා මෙතන කන්ට්‍රි එක ශ්‍රී ලංකා කියලා වැටෙනවා ඔටෝ. හරි. ඔතනට ගිහිල්ලා අපිට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ පුරවන්න තියෙනවා ඔයාගේ ෆුල් නේම් එක දෙන්න ඕනි, මොබයිල් නම්බර් එක දෙන්න ඕනි, අයිඩෙන්ටි කාඩ් නම්බර් එක දෙන්න ඕනි. ඊට පස්සේ මෙතන බර්ත්ඩේ එක උපන් දිනේ. ඊට පස්සේ මෙතන ජෙන්ඩර්, ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති පාස්වර්ඩ් එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් කන්ට්‍රි එක මොකද්ද කියලා. කන්ට්‍රි එක ඔල්රෙඩි අපේ ශ්‍රී ලංකාව වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් සිටි එක මොකද්ද කියලා. ඔයාගේ සිටි එක, ටවුන් එක. ඊළඟට මෙතනින් ඔයාලට රෙෆරල් ID එකක් තියෙනවා නම් ඒක දාන්න පුළුවන්. කාගේ හරි රෙෆරල් කෙනෙක් හරහා යනවා නම්. හරි. ඔය විදිහට තමයි අපි ඇඩ් ක්ලික් එකේ රෙජිස්ටර් වෙන්නේ. ඔය ටික හරි ලේසි. ඔයාලට කෙලින්ම මෙතන පුරවගෙන පුරවගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන sign up කියන එක දෙන්න ඕනේ. එතකොට ඊට පස්සේ ඔයාගේ මොබයිල් නම්බර් එකට මේ ඇඩ් ක්ලික් එකෙන් මැසේජ් එකක් එනවා. ඒ මැසේජ් එකට ඔයාලට කෝඩ් එකක් එවනවා. ඒ කෝඩ් එක මෙතන අපිට ගහන්න තියෙනවා. ඒ කෝඩ් එක ගහලා වෙරිෆයි කරලා ඉස්සරහට යන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතනින් ඔයාලට ආයි අපි දීපු මොබයිල් නම්බර් එකයි අපේ පාස්වර්ඩ් එකයි දීලා ඉස්සලා දීපු එක මතක තියාගන්න ඕනේ. ඒක දීලා ඉස්සරහට යන්න පුළුවන්. හරි. අනිත් එක මේ ඇඩ් ක්ලික් එකේ තියෙන වටිනාකම තමයි මේකෙදි මොකුත් ඊමේල් හරහා ගනුදෙනුවක් වෙන්නේ නෑ. ඔක්කොම අපේ මොබයිල් ෆෝන් එක හරහා තමයි ගනුදෙනු වෙන්නේ. හරි. එතකොට ඇඩ් ක්ලික් එකේ තියෙන පැකේජ් ටික අපි ගැන බලමු අද. මේ තියෙන ඉකොනොමි එක. මේකෙදි අපිට ඇඩ් 25ක් හම්බ වෙනවා. එතකොට අපි මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 4000ක් දීලා. සෝරි, මේක රුපියල් 4000යි මේකේ මුදල වෙන්නේ. ඇඩ් 50ක් හම්බ වෙනවා. සමාන 25ක් නෙවෙයි. ඇඩ් 50ක් හම්බ වෙනවා. එතකොට අපිට සතියකට හම්බ වෙනවා රුපියල් 207ක්. සතියකට 207යි. ටෝටල් ඉන්කම් එක 10799යි. එතකොට ප්ලෑන් ඩියුරේෂන් ඉයර් අවුරුද්දකට තමයි මේක අපිට හම්බ වෙන්නේ. එතකොට අපි ආයෝජනය කරලා තියෙනවා ඔයාලගේ රුපියල් 4000ක්. රුපියල් 4000ක් ආයෝජනය කරාට පස්සේ අපිට හම්බ වෙනවා 10799ක්. ඒ කියන්නේ එතකොට අපිට ලාභයි රුපියල් 6799ක්. හරි. ඊළඟට ප්ලස් පැකේජ් එක එයාලා ඒකේ වටිනාකම රුපියල් 8000යි. 8000යි ඒ වගේම සතියකට රුපියල් 341ක ඉන්කම් එකක් එනවා. සම්පූර්ණ අවුරුද්දට ගාන 17749ක් වෙනවා. එතකොට ඒකෙන් 8000ක් අඩු කරාම රුපියල් 9000ක වගේ ලාභයක් මේකෙන් එනවා අවුරුද්දටම. ඊළඟ ප්ලෑන් එක තියෙනවා රුපියල් 16000ට. හරි. එතකොට දැන් ඉකොනොමි ප්ලෑන් වගේ පොඩි පොඩි ප්ලෑන් එකක් අරන් ඔයාට මේක ටෙස්ට් කරලා බලන්න ඕන නම් පුළුවන්. මේක ඇත්තටම වැඩේ හරියනවද නැද්ද කියලා. ඇත්තටම මේක හරියනවා. ලංකාවේ සමාගමක් දෙහිවල තියෙන්නේ. කෝල් කරලා ඕන දෙයක් අහගන්න කතා කරන්න පුළුවන්. එතකොට හැබැයි ඔයාට සතියකට ලොකු ඉන්කම් එකක් ගන්න නම් ලොකු ප්ලෑන් එකකට සාමාන්‍යයෙන් යන්න වෙනවා. මේක රුපියල් 32000ක ප්ලෑන් එකක් තියෙනවා. ඒකෙදි සතියකට රුපියල් 1264ක් හම්බ වෙනවා. ඕක තමයි අවසාන ප්ලෑන් එක. නමුත් ඕක අවසාන ප්ලෑන් එක වුණාට මෙයාලත් එක්ක මෙයාලගේ තව ලොකු ප්ලෑන් තියෙනවා. අපිට මෙයාලට අපිට සල්ලි ඕන තරම් ආයෝජනය කරන්න පුළුවන්. රුපියල් ලක්ෂ ගණන් දාලා සතියට ලක්ෂ ගණන් මාසෙට ලක්ෂ ගණන් හොයන්නත් පුළුවන්. ඉතින් ආරාධනා කරනවා ඇඩ් ක්ලික් එක එකතු වෙලා ගිහිල්ලා බලන්න. අපි මුලින්ම බලමු පොඩ්ඩක් 4000 පැකේජ් එක මිලදී ගන්නේ කොහොමද කියලා. මං ඊළඟට කලින් ඉදිරියේදී වීඩියෝ දානම් කොහොමද මේක කරන්නේ කියලා. ලොකු දෙයක් නෑ. මෙයාලා සතියට එවන ඇඩ් ටික අපිට ක්ලික් කරන්න විතරයි. ඩේටා ඕන නම් මෙගාබයිට් 10ක් යන්නෙත් නැහැ. හරි, දැන් එතකොට 4000 පැකේජ් එකේ පේමන්ට් මෙතඩ් එකට ආවා. මෙතනින් කන්ටිනියු චෙක් අවුට් ගියාන් පස්සේ හරි. ඊට පස්සේ අපිට මෙතන තියෙන්නේ මේ ටික දෙන්න. ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ඔය ටික තමයි දෙන්න තියෙන්නේ. ඇඩ්‍රස් එක කොළඹ, ඔය ටික මං ඒකත් පොඩ්ඩක් දීලා ඔයාලට ඉස්සරහට ගිහිල්ලා පෙන්නන්නම්. අලුතෙන් ඇකවුන්ට් එකක් හදන නිසා. හරි. මං ඔය විදිහට මගේ විස්තර ටික දීලා තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට පොඩ්ඩක් හිතගෙන අමාරු වෙයි. මෙතන මොබයිල් නම්බර් එකයි ඇඩ් ක්ලික් ID එකයි ඔටෝ සිලෙක්ට් වෙනවා. මෙතනයි මෙතනයි. අනිත් එක තමයි මෙතන පෝස්ටල් කෝඩ් එක මං දැම්මේ මගේ පෝස්ටල් කෝඩ් එක. ඔයාලට ඕන නම් පෝස්ටල් කෝඩ් එක හොයාගන්න පුළුවන් කොහොමද කියලා. ඔයාගේ ටවුන් එක අපි බලමු. නුවරඑළිය පෝස්ටල් කෝඩ් කියලා බලමු. එතකොට මෙයාලා දෙනවා මේ තියෙන්නේ 2022 200. ඔය වගේ ඔයාලටත් ඔයාගේ පෝස්ටල් කෝඩ් එක ඉන්ටර්නෙට් එකේ හොයාගන්න පුළුවන්. මෙතන ස්ටේට් එක දෙන්න ඕනේ. ස්ටේට් එක කියන්නේ ඔයාගේ දිස්ත්‍රික්කේ. ඌව පළාත හරි. ඔයාගේ දිස්ත්‍රික්කේ මෙතනින් දුන්නාම හරි. දැන් අපි pay now කියලා ඉස්සරහට ගියාන් පස්සේ ඔව් මේ විදිහට තමයි අපේ විස්තර LG Hanshika ඔය ටික වැටෙනවා ඇඩ්‍රස් එක. ඔය විස්තරත් එක්ක තමයි ඉදිරියට අපේ ගනුදෙනු සිද්ධ වෙන්නේ. ඔය ටික වැටෙනවා. ඊට පස්සේ අපිට ඉස්සරහට ගිහිල්ලා මෙතනින් තියෙනවා පේ කරන්න තෝරන්න. Visa card එකෙන්ද HNB card එකෙන්ද ඔය ටික තෝරන්න ඕනි. මම Visa card එක කියලා තෝරගෙන I have read agreement කියලා දාලා පේ දෙනවා. හරි. ඔතනට ආවට පස්සේ අපිට තියෙන මෙතන කාඩ් නම්බර් එක ගහන්න. මෙතන සම්පූර්ණම කාඩ් එකේ මුල ඉඳන් අගටම තියෙන නම්බර් එක ගහන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා මෙතන ඔයාලට මේ 3 digits card code කියලා. ඒ කියන්නේ ඔයාගේ කාඩ් එකේ බලන්න අන්තිම අනිත් පැත්තේ අස්සනට කලින් අංක තුනක් දිග අංක පේළියක අංක තුනක් වෙනම පේන්න තියෙනවා. ඒ අංක තුන තමයි මෙතනට ගහන්න තියෙන්නේ. ඒ අංක තුන මෙතනට ගහලා මං දැන් මේකේ මිලදී අරගෙන තියෙන නිසා මං ආයෙ අලුතෙන් මිලදී ගන්නේ නෑ. මෙතන ප්‍රොසීඩ් කියලා දුන්නම හරි. එතකොට මෙතනට ඔයාලට ඕනේ වෙන්නේ ගැටලුවක් වෙන්නේ නෑ. වීසා කාඩ් එකක් තිබ්බම ඇති. එතනින් එහාට ඉදිරි කටයුතු කරගෙන යන්න ප්‍රශ්නයක් වෙනවා නම් 3 digit code කියන එක ප්‍රශ්නයක් වෙයි මෙතන තියෙන. ඒක ඔය කාඩ් එකේ තියෙන අන්තිම අංක තුන දුන්නම හරි. අනිත් කාඩ් එකේ පිටිපස්සේ වෙනම පොඩි අංක තුනක් ඇති හයිලයිට් කරලා 510 233 ඔය වගේ මොකක් හරි එකක් ඒක දුන්නම හරි. එතකොට මෙතනට සම්පූර්ණ ෆුල් කාඩ් නම්බර් එක දුන්නම හරි. හරි. ඉතින් ඔය විදිහට තමයි adclick.lk එකේ රෙජිස්ටර් වෙන්නේ. මේක ලංකාවේ තියෙන ශාඛාවක් දෙහිවල තියෙන්නේ. මේකෙන් ඉතින් ඔයාලට මං අර කියපු විදිහට සල්ලි උපයන්න පුළුවන්. මං දැන්ට මේක කැන්සල් කරනවා. මා රුපියල් 4000ක් වගේ බේසික් පැකේජ් එකකින් පටන් ගෙන ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ඕක තමයි ඇඩ්ක්ලික් එකේ කතාව. ඔය ටික තමයි විස්තරේ. මේ තියෙන මෙයාලගේ තියෙන ප්ලෑන්ස් ටික ඉකොනොමි ප්ලස් චොයිස් රුපියල් 4000 8000 14000 වගේ නම් තියෙනවා. ඉතින් ආයෙත් කියන්නම් 4000 එකේදී ඔයාලට සතියකට රුපියල් 207ක් හම්බ වෙනවා. සතියට ඇඩ් 50ක් හම්බ වෙනවා. ටෝටල් ඉන්කම් එක 10799යි අවුරුද්දටම. අපි මේ එකක් මිලදී ගන්නේ ඇත්තටම අවුරුද්දකටම 8000 එකත් අවුරුද්දකට ඔය වගේ. ඉතින් එතකොට මේකේ ලාභය එනවා 14000 පැකේජ් එකේ ඔයාලට 6000ක ලාභයක් එනවා අවුරුද්දට. ඉතින් ඔයාට මෙහෙම දෙයක් කරන්නත් පුළුවන්. මේක චුට්ට චුට්ට කරලා මේකෙන් හම්බ වෙන සල්ලිම මේකෙම ආයෝජනය කරලා ලොකු ලොකු පැකේජ් අරන් ඉදිරියට යන්නත් පුළුවන්. බය වෙන්න දෙයක් නෑ. මේක ලංකාවේ ආයතනයක්. මොබයිල් ෆෝන් එකෙන් ඔක්කොම කතා කරලා විසඳ ගන්නත් පුළුවන් ප්‍රශ්නයක් වුණොත්. Facebook page එකක් තියෙනවා මේකේ. හැමෝම කමෙන්ට් කරනවා. සල්ලි පරක්කු වුණාද කියලා කට්ටිය කමෙන්ට් කරගන්නවා. ඒවට විසඳුම් ඒ වෙලෙම එයාලා කමෙන්ට් කරගන්නවා. ඒකට ජොයින් වෙලා බලන්න. ඉතින් ආරාධනා කරනවා මේ දවස්වල ඔන්ලයින් ජොබ් එකක් හොය හොය ඉන්න කට්ටියට ඇඩ් ක්ලික් එක ජොයින් වෙන්න කියලා. එහෙනම් SL අපි YouTube channel එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් channel එක subscribe කරලා යන්න කියලා ආරාධනා කරනවා. බෙල් බටන් එක ක්ලික් කරන්න. එහෙනම් සුබ දවසක් සියලු දෙනාටම..